රයිට් පුතේ අද අපි මේ එකතු වෙලා ඉන්නේ මේ අන්තිම ප්‍රැක්ටිකල් එකත් එක්ක measuring sorry mechanical properties of matter වල තියෙන අන්තිම ප්‍රැක්ටිකල් එක. so මේක තමයි ඔයාලගේ සිලබස් එකේ තියෙන අන්තිම ප්‍රැක්ටිකල් එක. එතකොට මේක තියෙන්නේ මේ අපි මේ apparatus එක නැත්නම් මේකට කියනවා Jager apparatus කියලා. එතකොට අපි මේක කියන්නේ determination of surface tension of a liquid using Jagers method. Jager method එක කියලා තමයි මේකට කියන්නේ. तर මේක චුට්ටක් සෙටප් එක ගැන මම පොඩ්ඩක් මෙතන කියන්නම්. මෙතන කොනිකල් ෆ්ලාස්ක් එකක් තියෙනවා. හරිද? මෙතන ෆනල් එකක් තියෙනවා මේ පොඩි ඇඩ්ජස්ටබල් ටැප් එකක් එක්ක. ඒ කියන්නේ අපිට ටැප් එක ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා පුතේ මැනෝමීටර් එකක්. මෙතන අපි ලික්විඩ් එක විදිහට පාවිච්චි කරන්නේ කෙරොසින්. මැනෝමීටර් ලික්විඩ් එක විදිහට පාවිච්චි කරන්නේ කෙරොසින්. so මැනෝමීටර් එකෙන් මොකද කරන්නේ? we can measure the pressure inside this tube. මෙන්න මේක glass tube එකක් පුතේ. මේක glass tube එකක්. එතන මේ glass tube එක ඇතුලේ air තමයි trap වෙලා තියෙන්නේ. මෙන්න මේ ටික. මේ air trap වෙච්ච air වල so we can measure the pressure of the trapped air using the manometer. right. ඊට පස්සේ මෙතන තියෙනවා අපි surface tension එක හොයන්න අවශ්‍ය කරන liquid එක beaker එකක් දාලා තියෙන්නේ. beaker එක adjustable bench එකක් උඩ නැත්නම් lap jack එකක් උඩ තමයි තියලා තියෙන්නේ. හරි. ඕක තමයි setup එක. කරන විදිය මම ඉස්සරහට කියන්නම්. setup එක ওই විදියට තමයි තියෙන්නේ. එතකොට මේ liquid එකකින් මොකද්ද කරන්නේ? පුතේ දැන් ඔයාලට තේරෙනවා මේ ටියුබ් එක fully liquid එකේ immerse කරලා තියෙනකොට මේ ටියුබ් එක ඇතුලේ තියෙන air volume එක හිර වෙලා තියෙන්නේ, trap වෙලා තියෙන්නේ. ඒකයි මම මුලිනුත් කිව්වේ trapped air තියෙන්නේ කියලා. දැන් මෙතනින් liquid එක droplets විදිහට වැටෙනකොට පුතේ මේක funnel එකකින් එතකොට මේ මෙතන උඩිනු seal කරලා තියෙන නිසා the volume of the trapped air will decrease. volume එක decrease වෙනවා. volume එක decrease වෙනවා කියලා කියන්නේ පුතේ මේ ඇතුලේ pressure එක වැඩි වෙනවා. දන්නවනේ. temperature එකයි mass එකයි constant නම් volume එක අඩු වෙනකොට pressure එක වැඩි වෙනවා. Boyle's law. හරි. එතන මෙතනත් වෙන්නේ ඒකම තමයි. හරි. pressure එක වැඩි වෙනවා. pressure එක වැඩි වෙනකොට පුතේ මෙන්න මේ කෙලවරින් පොඩි බබල් එකක් හැදෙන්න හදනවා. there will be a small bubble creating. හරියට මෙන්න මේ වගේ. spherical meniscus එකක් වගේ. බබල් එකක්. ඔන්න ඕක පාවිච්චි කරලා තමයි අපි මේ ප්‍රැක්ටිකල් එක කරන්න යන්නේ. මේ බබල් එක පාවිච්චි කරලා. හරි? දැන් මේකේ තියරි පාර්ට් එක මම කියන්නම් ඉස්සෙල්ලාම. ඔයාලගේ පොතේ දීලා මේ ටියුටෝරියල් එකේ නැත්නම් හෑන්ඩ් අවුට් එකේ දීලා තියෙනවා pressure inside the bubble. මෙන්න මේ හැදෙන බබල් එකේ pressure එක P1 කියලා ගාන දීලා තියෙනවා. P1 කියලා කියන්නේ පුතේ මේ ටියුබ් එක ඇතුලේ තියෙන එයානේ. ඒතර මේ ඇතුලේ සම්පූර්ණ එයා pressure එක P1 කියලා ගන්න පුළුවන්. මොකද බබල් එක ඇතුලේ තියෙන එයා. ඒතර එයා pressure එක P1 කියලා ගන්න පුළුවන්. හරි. තොර P1 අපිට ලියන්න පුළුවන් කොහොමද? P1 කොහොමද ලියන්නේ? මම කිව්වා මේ ඇතුලේ තියෙන trapped air වල pressure එක මයින්න පුළුවන් මෙන්න මේ මැනෝමීටර් එක පාවිච්චි කරලා. කොහොමද? පුතේ මෙතන මැනෝමීටර් එක ඇට්මොස්ෆියර් එකට එක්ස්පෝස් වෙලා තියෙනවා. හරි? ඇට්මොස්ෆියර් එකට එක්ස්පෝස් වෙලා තියෙනවා. එතන ඇට්මොස්ෆියර් එකට එක්ස්පෝස් වුණාම එතන ප්‍රෙෂර් එක P1 P නෝට් කියලා හිතමු. P නෝට්. ඇට්මොස්ෆියරික් ප්‍රෙෂර් එක P නෝට්. මේ ලික්විඩ් කොලම් එකේ height එක මෙන්න මෙතන ඉඳන් මෙතනට height එක H2 rho g. H2 rho 2g. මැනෝමීටර් ලික්විඩ් එකේ ඩෙන්සිටි එක rho 2 කියලා තියෙනවා.
එන්න එතකොට මේ මෙතන ප්‍රෙෂර් එක ගන්න පුළුවන්. P0 plus H2 rho g කියන්නේ මෙතන ප්‍රෙෂර් එක. so මේ තියෙන්නේ static liquid එකක්. එතන මෙතන ප්‍රෙෂර් එකයි මෙන්න මෙතන ප්‍රෙෂර් එකයි equal. හරි. දැක්කනේ? මෙතන ප්‍රෙෂර් එකයි මෙතන ප්‍රෙෂර් එකයි equal. එතකොට මේ ප්‍රෙෂර් එකම තමයි මේ ඇතුලේ තියෙන එයා කොලම් එකේ ප්‍රෙෂර් එක. ඇයි ඒ? මේ එයා කොලම් එකේ ප්‍රෙෂර් එක නිසා තමයි මේ මැනෝමීටර් ලික්විඩ් එක පල්ලෙහාට තල්ලු කරන් ඉන්නේ. So this pressure at this point is the pressure inside the air. Pressure of the air. අන්න මේ තියෙන්නේ ඒක. එතකොට we can consider the pressure inside the bubble as P0 plus H2 rho g, rho 2g. හරි. ඊළඟට pressure outside the bubble P2. ඒ කියන්නේ බබල් එකෙන් එළියේ ප්‍රෙෂර් එක අපිට P2 කියලා ගත්තොත් P2 ලියන්න පුළුවන් atmospheric pressure plus මේ liquid column එකේ මේ වෙලාවේ height එක h1 මෙතන තියෙන liquid එක density එක ρ1 නම් h1 ρ1 right, h1 ρ1 g. then පුතේ what will be the pressure difference between inside and outside? pressure difference එක excess pressure in the bubble ඒ කියන්නේ ඇතුළේ තියෙන වැඩි pressure එක ඒ කියන්නේ මෙන්න මෙයා P1 minus P2 pressure difference එක ලියන්නේ කොහොමද? ඒක ලියන්න පුළුවන් මේ දෙන්නගේ difference එකෙන්. ඒ කියන්නේ H2 rho 2g minus H1 rho 1g. හැබැයි අපි දන්නවා using surface tension we can write the pressure difference across a meniscus like කොහොමද 2t over r. එහෙනම් මෙයාව අපිට equal කරන්න පුළුවන් 2t over r. මේ r කියන්නේ radius of tube. මොකද well clean tube එකක් ගත්තාම radius of meniscus will be equal to radius of tube. මෙන්න කතාව. So using this expression we can find the surface tension T. කොහොමද? If you know rho 2 rho 1 rho 2 and rho 1 දන්නවා නම් h1 h2 අපිට measure කරගන්න පුළුවන්. g කියන එකත් අපි දන්නවා. r උත් measure කරගත්තට පස්සේ t හොයාගන්න පුළුවන්. හරි. මේක graphical method එකක් නැහැ. just one shot answer එකක් ගන්න method එකක් තමයි තියෙන්නේ. So this is the theory part. මෙන්න theory part. practical එක කරන විදිය කියන්නම්. ඉස්සලාම් පුතේ under the theory part space දීලා තියෙනවා. මේ ටික ලියා ගන්නකො. මේ expression එකත් ලියාගන්න යටින් r කියන්නේ radius of tube කියලා. හා. ඒක ලියා ගන්නකො. right. දැන් බලමු අපි මේක කොහොමද කරන්නේ කියලා. practical එක කරන්නේ කොහොමද කියලා. right. මේ ඔක්කොම setup එක තියාගත්තට පස්සේ මතක තියාගන්න මේ මෙතන තියෙනවා capillary tube එකක්. ඒ කියන්නේ වෙනම සම්බන්ධ කරන්න තියෙන ඔයාලගේ diagram එකේ නම් එක වෙනම පේන්නලා තියෙනවා. so මෙන්න මෙතන ඉඳන් වගේ තමයි capillary tube එක පටන් ගන්නෙ. So this capillary tube must be cleaned according to the standard steps. හරි. ඒක clean කරලා මේ තියෙන setup එක හදාගත්තට පස්සේ අපි මේ manometer එකට kerosene oil ටික දා ගන්නවා. හරි. දාලා අපි මොකද කරන්නේ? මේ
ඇඩ්ජස්ටබල් බෙන්ච් එක මේ බීක එක කැපිලරි ටියුබ් එක ඉමර්ස් වෙනකම් නැත්නම් මේ පොයින්ටර් එකේ යන්තමින් ටච් වෙනකම් ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. ඒ කියන්නේ liquid surface must just touch the pointer. හරි. ඒ විදිහට ඇඩ්ජස්ට් කරාට පස්සේ මේ ටැප් එක අරිනවා. පොඩක් අරින්න. එතකොට මොකද වෙන්නේ? The liquid drops will fall down. එතකොට මේකේ volume එක gradually අඩු වෙනකොට මොකද වෙන්නේ? You can observe a deflection in this manometer. කලින් මැනෝමීටර් එකේ තියෙන්නේ ප්‍රෙෂර් එක ලික්විඩ් එක එකම ලෙවල් එකේ තියෙන්නේ. දැම්මට පස්සේ සමහරක් පිට වෙන්න පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට එකම ලෙවල් එකේ තියෙන්නේ. චුට්ටක් එහෙම වෙනස් වෙන්න පුළුවන්. දැන් මේ ඩ්‍රොප්ලට්ස් දාන්න වොලියුම් එක අඩු වෙද්දි මේ සර්ෆේස් එක පල්ලෙහාට යනවා, මේ සර්ෆේස් එක උඩට යනවා. හරි. උඩට යනකොට මොකද වෙන්නේ? You can observe a you can observe a deflection. ඒ deflection එක වැඩි වෙනකොට පුතේ මෙන්න මෙතන බබල් එකකුත් ක්‍රියේට් වෙනවා. ඇයි මේ ට්‍රැප් වෙච්ච එයාර් වලට රිලීස් වෙන්න පුළුවන් එක්ක මෙතනින් එක්ක මෙහෙන්නේ. මෙතනිනුත් පල්ලෙහාට යනකොට මෙතනිනුත් පොඩි බබල් එකක් හැදෙනවා. හරිද? සෝ අපිට චුට්ටක් වෙලා මේක හොඳට බලන් හිටියොත් එහෙම අපිට පේනවා මේ මෙතන බබල් එක දැන් ගොඩාක්ම ප්‍රෙෂර් එක වැඩි වුණොත් මොකද වෙන්නේ? මෙතනින් බබල් එක ගැලවිලා යනවා. හරි? බබල් එක නිකන් පිම්බිලා එක තැනකදී මේ බබල් එක මෙතන රිලීස් වෙලා උඩට යනවා. එහෙම වුණාම ආපහු මේ ඩිෆ්ලෙක්ෂන් එක අඩු වෙනවා. ඒ කියන්නේ හයිට් එක මේ මැනෝමීටර් ලෙවල් එක ටික වැඩි වෙලා බබල් එක ගැලවිලා ගියට පස්සේ ආපහු අඩු වෙනවා. ආයෙ ටික අර ඩ්‍රොප්ලට්ස් වැටෙන්න ආයෙ මේක වැඩි වෙනවා. අන්න ඒ වගේ අපි චුට්ටක් වෙලා මේක ඔබ්සර්ව් කරොත් we can observe a highest deflection. උපරිම ඩිෆ්ලෙක්ෂන් එකක් එන තැනක් අපිට බලා ගන්න පුළුවන්. අන්නේ උපරිම ඩිෆ්ලෙක්ෂන් එක තමයි රීඩ් කරගන්න ඕනේ. එතකොට ඒක කොහොමද රීඩ් කරගන්නේ? ඒක රීඩ් කරන්න පුතේ අපි පළවෙනි මම කියන්නේ පොඩ්ඩක් මේක බලන්න ඕනේ කියලා. අපිට පොඩි නිකන් හිතා ගන්න පුළුවන් මේක ටිකක් වෙලා දෙපාරක් තුන් පාරක් විතර කරද්දි කොයි හරියද ඩිෆ්ලෙක්ෂන් කියන්නේ උපරිම ඩිෆ්ලෙක්ෂන් එකක් එන්නේ කියලා. එතකොට පුතේ හිතනකො දෙපාරක් විතර කරලා ඉවරලා තුන්වෙනි පාර අපි දැන් රීඩින් එක ගන්න යන්නේ කියලා. අනේ රීඩින් එක ගන්න යනකොට අර ඩිෆ්ලෙක්ෂන් එක නැත්නම් මේ හයිට් එකේ මැක්සිමම් ලෙවල් එකට එනකොට අපිට පුළුවන් පුතේ මේ ඩ්‍රොප්ලට්ස් ටික අඩු කරන්න මේ ටැප් එක පාවිච්චි කරලා. ඒතර ඩ්‍රොප්ලට්ස් වැටෙන ප්‍රමාණය අඩු වෙනවා. එතකොට හිමීට තමයි මේක උස්සෙන්නේ. එහෙම කරලා අර අපිට හිතා ගන්න පුළුවන් මැක්සිමම් ලෙවල් එකේදී මොකද කරන්න ඕන අපි? මේ ටැප් එක වහ ගන්න ඕන. නැත්නම් තව බිඳුවක් වුණාම මේක ගැලවිලා යනවා. ඒතකොට ටැප් එක වහගත්තට පස්සේ මුකුත් වෙන්නේ නැහැ. ඒ තියෙන ලෙවල්ස් වලම තියෙනවා. මෙතනත් බබල් එක මෙන්න මේ විදිහට හැදිලා තියෙනවා. මේකෙදිත් උපරිම ලෙවල් එකේ තියෙනවා. ඊට පස්සේ කරන්න ඕනේ ට්‍රැවලින් මයික්‍රොස්කෝප් එකක් අරගෙන මේ මැනෝමීටර් එකේ බොටම් මෙනිස්කස් ලෙවල් එකට ફોකස් කරලා රීඩින් එක ගන්න ඕනේ R1 අපර් ලිම්බ් එකේ කියන්නේ ලිම්බ් එකේ අපර් මෙනිස්කස් එකේ බොටම් එකට මේ කියන්නේ දන්නවනේ මෙනිස්කස් එකක් තියද්දි රේඩියස් එකක් මේ රීඩින් එකක් ගන්න හැමතිස්සෙම මෙනිස්කස් එකේ බොටම් ලෙවල් එකට තමයි ක්‍රොස් වයර්ස් ફોකස් කරන්නේ. අන්න එතනදී රීඩින් එක R1 රීඩ් කරගන්න ඕන. ඊට පස්සේ එහා පැත්තේ සර්ෆේස් එකේ ලික්විඩ් සර්ෆේස් එකේ කෙරසින් ඔයිල් සර්ෆේස් එකේ ආපහු මෙනිස්කස් එකක් තියෙනවා. ඒකෙත් බොටම් ලෙවල් එකට ફોකස් කරලා රීඩින් එක ගන්න ඕනේ R2. So using the reading difference R1 and R2 you can take the height H2. H2 මැන ගන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් ප්‍රශ්නයක් අහුවොත් එහෙම ඇයි මේකේ highest level එකටම ගන්න කියලා? highest level එකටම ගන්න පුතේ highest level එකට ආවේ නැත්තම් මේ මෙතන මේ ටියුබ් එකේ හැදෙන බබල් එක මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. බාගෙට තියෙන්නේ. ඕම. දැන් අපිට පේනවා මෙයාගේ radius of curvature. ඒ කියන්නේ මෙන්න මේ සිටු දැන් මම මේක
ටියුබ් එක මම මෙහෙම අඳිනවා නිල් අතු පාටකින් වෙන පාටකින්. දැන් මේ ස්ෆියර් එක කම්ප්ලීට් කරාම පුතේ අපිට පේනවා ඒක ටියුබ් එකේ රේඩියස් එකට ඉක්වල් වෙන්නේ නැහැ. බලන්න මෙයාගේ ස්ෆියර් එක කම්ප්ලීට් කරාම හරියටම radius of tube එකටම equal වෙනවා radius of meniscus. අන්න එහෙම radius of meniscus and radius of tube equal කරන්න පුළුවන් වෙන්නේ maximum pressure level එකක විතරයි. තේරුණාද? ඒ නිසා තමයි අපි මේකේ maximum level එකටකම් ගන්න. අඩු වුණොත් එහෙම භාගයට තමයි sphere එක හැදෙන්නේ. එතකොට radius of meniscus and radius of tube will not be equal. හරි? හා. right. ඊට පස්සේ මේ රීඩින්ග්ස් ටික ගත්තට පස්සේ මොකද කරන්න පුතේ? අපි travelling microscope එක focus කරන්නේ මේ beakers ටික අයින් කරනවා. මේ water beaker එක අයින් කරලා ඊට පස්සේ water beaker එක විතරයි අයින් කරන්නේ. වෙන මොකුත් අයින් කරන්නේ නැහැ. water beaker එක විතරක් අයින් කරලා අපි cross wires ටික focus කරනවා මෙන්න මේ point එකේ bottom level එකට. ඒකේ රීඩින් එක ගන්න ඕනේ R3 කියලා. ඊට පස්සේ අපි රීඩින් එක ගන්න පුතේ මෙන්න මේ capillary tube එකේ bottom එකට පල්ලෙහාට. capillary tube එකේ පල්ලෙහාට මෙන්න මේ level එකට. මේ level එකට focus කරලා අපි රීඩින් එක ගන්නවා R4 කියලා. එතකොට R3 R4 වලින් අපිට මෙන්න මේ H1 හොයාගන්න පුළුවන්. R3 R4 වලින් H1 හොයාගන්න පුළුවන්. හරිනේ. ඕකෙන් ඔන්න ඔහොමයි අපි measurements ගන්න H1 and H2 වලට. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ tube එකේ radius එක හොයාගන්න එක. මේ tube එකේ radius එක හොයන්න පාවිච්චි කරන්නේ capillary tube මේ travelling microscope. travelling microscope එක අරන් perpendicular directions දෙකකට diameters ගන්න පුළුවන් වෙන්න readings අරගන්න. අරගෙන average value එක ගන්න. මේකට නම් අර average කියන්නේ මේ tube එකේම radius එක හොයාගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ කියන්නේ tube එකේ ඇතුලේ තියෙන ඒවා හොයන්න ඕනේ නැහැ. මොකද අපිට bubble එක හැදෙන්නේ මේ කෙළවරේදී විතරයි. ඒ නිසා මෙන්න මෙතන විතරක් තිබ්බනම් ඇති. පැහැදිලි නේද? ඔව්. හරි. ඔන්න ඔය ටික තමයි මේකේ ප්‍රැක්ටිකල් එකේ ගන්න තියෙන දේවල් ටික. හරි. ඕකේ. අපි මෙහෙම ලියා ගමු. මෙතඩ් එක ලියා ගමු. මෙතඩ් එක ලියා ගමු. wash the capillary tube first point method එකේ first point එක wash the capillary tube with the standard steps අර කලින් වගේම තමයි නේ sodium hydroxide nitric acid pure water dry well with the standard steps. ඊළඟ point එක set up the Jagers apparatus as shown in the figure and introduce kerosene oil into the manometer.
Next point, attach the pin, attach the pointer to the capillary tube, attach the pointer to the capillary tube and fix the capillary tube vertically, and fix the capillary tube vertically, and fix the capillary tube vertically. And fix the capillary tube vertically. Next point, raise the water beaker, raise the water beaker, raise the water beaker until raise the water beaker until the pointer touches the, until the pointer just touches the water surface, until the pointer just touches the water surface. Next point, open the tap of the funnel, open the tap of the funnel, open the tap of the funnel so that water will flow down to the flask, so that the water will flow down to the flask. Water will flow down into the flask. Obtain the situation, obtain the situation, obtain the situation that the increasing pressure, obtain the situation that the increasing pressure, obtain the situation that the increasing pressure in the flask, in the flask would force air, would force, බල කරනවා, would force air out of the capillary tube, out of the capillary tube into the liquid beaker, into the liquid beaker in form of air bubbles, in the form of an air bubble, in the form of an air bubble. Obtain the situation that the increasing pressure in the flask would force air out of the capillary tube into the liquid beaker in the form of an air bubble. Next point, in order to find the maximum height difference in the manometer, in order to find the maximum height difference in the manometer, first observe the highest position, first observe the highest position, first observe the highest position, first observe the highest position of the liquid level, of the liquid level in the limb A, in the limb A. A කියලා කියන්නේ මෙන්න මෙයා. මෙයා B. ඒක ඩයග්‍රෑම් එකේ මෙන්ෂන් කරලා තියෙනවා හරිය. In the limb A. And focus the travelling microscope, and focus the travelling microscope, and focus the travelling microscope to the lowest position of the meniscus. To the lowest position of the meniscus.
and focus the traveling microscope to the lowest position of the meniscus and take the reading R1 in the vertical scale. And take the reading R1 in the vertical scale. Next point. Next focus the traveling microscope. Next focus the traveling microscope to the lower position of the meniscus, in the limb B. Next focus the traveling microscope to the lower position of the meniscus in the limb BB and record the reading R2. Within bracket ලියාගන්න. Using R1 and R2, H1 can be calculated. Next point. Now remove the water beaker. And focus the traveling microscope to the bottom of the pointer. And take the reading R3. And take the reading R3. Next ඊළඟ point එකම ලියාගන්න. Next point ලියාගන්න. Next focus the traveling microscope to the bottom of the capillary tube. And record the reading R4. Within bracket, using R3 and R4, H1 can be calculated. කලින් එක using R1 and R2, H2 can be calculated. Then එක using R3 and R4, H1 can be calculated. Next point. Using the traveling microscope, take readings in order to calculate the diameter of the capillary tube. හරි දන්නවනේ රීඩින්ග්ස් 4ක් ගන්න ඕන. ඔය ටික තමයි ප්‍රැක්ටිකල් එකේ මෙතඩ් එක. හරිද? හරි. එතකොට මේකේ key points මොනවද තියෙන්නේ? key points ටික තමයි පුතේ අනිවාර්යයෙන්ම මේකේ maximum height එකේදී තමයි රීඩින්ග්ස් ටික ගන්න ඕනේ. ඒ කියන්නේ maximum height difference එකක් තියෙන්න ඕනේ. එහෙම නැති වුණොත් මේ ප්‍රැක්ටිකල් එක සක්සස් වෙන්නේ නැහැ. හරි. ඕකේ. ඕක තමයි මේකේ වැදගත්ම දේ. තව ඉම්පෝටන්ට් පොයින්ට් එකක් තියෙනවා පුතේ. මේ ප්‍රැක්ටිකල් එක පාවිච්චි කරලා
water වල විතරක් නෙමෙයි. අර surfaces wet කරන්නේ නැති liquids තියෙනවනේ. ඒ කියන්නේ අපිට අර capillary rise එකක් එහෙම බලලා ගන්න බැරි wet කරන්නේ නැති surfaces තියෙනවනේ. අන්න ඒ වගේ වුණත් මේ surface tension එක මැනගන්න පුළුවන් මේකේ. හරි. So this practical can be used to measure the surface tension of liquids that does not wet a surface like mercury. හරි. හා. ඔන්න ඔය key points ටික ලියාගමු. The readings must be taken. First point, first important points. The readings must be taken. The readings must be taken whenever a maximum height is observed in the manometer. Maximum height observed in the manometer. හරි. okay හරි. ඊට පස්සේ ඊළඟ important point එක by this method the surface tension of liquids that does not wet a surface can also be measured. තව වැඩක් කරන්න පුළුවන් මේකේ. තව වැඩක්. ඒ තමයි you can increase the temperature of this liquid. Okay, we can increase the temperature of this liquid and follow the same steps and different values for surface tension can be calculated at different temperatures. ඒ කියන්නේ මේක රත් කර එක එක temperatures වල surface tension values consider කරන්න පුළුවන්. ඒකෙන් අපිට surface tension එක temperature එකත් එක්ක වෙනස් වෙන්නේ කොහොමද කියලාත් analyze කරන්න පුළුවන්. So that is one other important thing. අපි මේව ලියාගමු. important points වල ඊළඟ එක by increasing the temperature of the liquid in the beaker, surface tension can be calculated at different temperatures and can observe the variation of surface tension with temperature. Okay. හරි. right. හරි. ඔය ටික තමයි මේ ප්‍රැක්ටිකල් එකේ තියෙන්නේ. මේ මට අර කලින් ප්‍රැක්ටිකල් එකේදී චුටි මගහැරිච්ච දෙයක් තියෙනවා. ඒක මම කියන්නම් දැන්. ඒ තමයි අර capillary rise method එකේදී capillary tube එකේ මේ
ඩයමීටර් එක අපි මෙෂර් කරගත්තේ කොහොමද? අපි මෙෂර් කරගත්තේ ට්‍රැවලින් මයික්‍රොස්කෝප් එකකින්නේ. ට්‍රැවලින් මයික්‍රොස්කෝප් එකකින් මෙෂර් කරගත්තාම පොඩි ප්‍රශ්නයක් එනවා. ඒ තමයි අපිට ඩයමීටර් එක හම්බ වෙන්නේ එක පොයින්ට් එකක විතරයි. හැබැයි කැපිලරි රයිස් එක ටියුබ් එක දිගේ උඩට යනවා. හරිද? එතකොට අපිට මේකේ දැන් යුනිෆෝම්නස් එක පොඩ්ඩක් වෙනස් වෙන්නත් පුළුවන්. එකම ඩයමීටර් එක තියෙන්න දෙයක් නැහැ. පොඩි පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. අන්නේ ඩයමීටර් එක පොඩ්ඩක් හරි වෙනස් වුණොත් පල්ලෙහාට වඩා පොඩි එරර් එකක් එන්න පුළුවන්. අන්නේ එරර් එක අවොයිඩ් කරන්න අපිට පුළුවන් කැපිලරි ටියුබ් එකක මීන් ඩයමීටර් එක හොයාගන්න මෙතඩ් එකක් තියෙනවා. හරි. මෙතනට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ ප්‍රැක්ටිකල් එකට ඒක අදාළ වෙන්නේ නැහැ. මොකද here we only want to find the diameter of that particular point only. මේ කෙලවරේ point එකේ විතරයි diameter එක හොයන්න ඕනේ. මේක එහෙම නැහැ. මේක දිගටම යනවා. හැබැයි අපි මයින්නේ diameter එක මෙතනදී විතරයි. ඒ නිසා පොඩි error එකක් එන්න පුළුවන්. ඒතර කොහොමද මේ mean value එකක් measure කරන්නේ? ඕක මම කියලා දීලා තිබ්බා අර heat practical එකේ coil tube එක කරනකොට. හරි. ඒක මතක නැත්තම් මේ ක්‍රමේ අහගන්න. හරි. අර අන්තිම පිටුවක් තියෙනවනේ. ඒ පිටුවේ මෙන්න මේක ලියාගන්න. obtaining mean diameter. මේවා අහනවා ප්‍රැක්ටිකල් වල. ඒකයි මම මේවා කියන්නේ වෙනම. හරි. එක එක මෙතඩ්ස් වලින් අහනවා. ඒ තමයි කැපිලරි ටියුබ් එකක් ඇතුළට මොනවා කරන්න පුළුවන්ද? මර්කරි ත්‍රෙඩ් එකක් ඉන්සර්ට් කරගන්න පුළුවන් by suction. සක්ෂන් ක්‍රමයක් කියන්නේ අර සක එකක් පාවිච්චි කරලා අපිට මර්කරි ත්‍රෙඩ් එකක් ඉන්සර්ට් කරගන්න පුළුවන්. මේක HG. හරි. ඊට පස්සේ පුතේ අපි ට්‍රැවලින් මයික්‍රොස්කෝප් එකක් හරි පාවිච්චි කරලා we can measure the length of this mercury column L. හරි. mercury කියන එක glass නැත්නම් මේ substance මේ surfaces තෙමන්නේ නැහැනේ. ඒතර මේ mercury ටික එළියට ගත්තාම also we can measure the volume. volume එක හරි mass එක උනත් measure කරලා මේ ගාන හදන්න පුළුවන්. සම්පූර්ණ mercury ටිකම එළියට ගන්න පුළුවන් නිසා අපිට measure කරන්න පුළුවන් volume. එහෙනම් පුතේ volume එක ලියන්න පුළුවන්නේ cross sectional area into length කියලා. So volume we know now. volume එක දන්නවා. එළුත් දන්නවා measure කරලා නැති. A ගන්න පුළුවන් V over L කියලා. V over L කියලා. A ලියන්න පුළුවන් පුතේ 5 times D divided by 2 square. එහෙනම් D ගන්න පුළුවන් diameter එක 4 over 5 V over L square root. So this using this expression we can take more accurate reading for diameter. Diameter එකට more accurate නැත්නම් average value එකක් ගන්න පුළුවන්. මම මේක ලියන්නම් average කියලා. හරි. හා.
ලියා ගන්න මෙහෙම. ඉස්සලාම් පුතේ පොඩි අර ඉඩ තියෙන තැනේ මේක ලියලා මේ ටික ලියා ගන්නකෝ. අර පිටුවේ අන්තිම පිටුවේ තියෙනවා පොඩි ඉඩක්. හරි හෑන්ඩ් අවුට් එකේ අන්තිම පිටුවේ බලන්න ඉඩක් තියෙනව නේද කියලා. ඒක ලියා ගන්න. මම ස්ටෙප්ස් ටික ලියන්න දෙන්නම් ඉස්සලාම් මේ ටික ඇඳ ගන්නකෝ. දැන් ඔයාලට වොලියුම් එක නැතුව weight එකක් හොයන්න පුළුවන් නම් මෙතන v වෙනුවට ලියන්න පුළුවන් mg මේ m density කියන්නේ mass over volume නේ. volume එක වෙනුවට ලියන්න පුළුවන් ඕන නම් mass divide by density කියලා. mass එක measure කරලා ගාන හදන්න පුළුවන්. හරි. ඔය ස්ටෙප්ස් ටික ලියා ගන්නකො ඉස්සෙල්ලා. හරි. වෙලා මදි නම් වීඩියෝ එක පෝස් කරලා ලියා ගන්න. ඊට පස්සේ මෙහෙම ලියා ගමු. insert a thread of mercury into the capillary tube. Insert a thread of mercury into the capillary tube. Next point, measure the length of the mercury thread inside the capillary tube. Measure the length of the mercury thread inside the capillary tube. Measure the length of the mercury thread inside the capillary tube using a travelling microscope. Using a travelling microscope. Inside using a travelling microscope. Next point, measure the volume of the inserted mercury thread. Measure the volume of the inserted mercury thread using a measuring cylinder. Or you can calculate within bracket liya ganna, or you can calculate the mass. Close bracket. Using the above expression, the average diameter can be calculated. Right. ඔය ටික තමයි පුතේ තියෙන්නේ. එතකොට practicals ටික උතනින් සම්පූර්ණම ඉවරයි. matter and radiations වල මොනවද practicals නැහැ. ඔයාලට මේක විතරයි තියෙන practicals ටික. හරි. ඉතින් එතකොට මේ වීඩියෝ එකකින් පස්සේ ඔයාලට A level syllabus එකේ තියෙන හැම practical එකක්ම cover කරලා තියෙන්නේ. ඒ නිසා ඒ ටික හොඳට බලා ගන්න. මොකද practicals වල important මම දීලා තියෙන important points ටික නම් අතිශය වැදගත්. මොකද ඔය ප්‍රශ්න අහලා තියෙන ඒ වගේ සමහරක් points මම දාලා තියෙනවා. ඒ කියන්නේ මම practical එක කරනකොට මට හම්බෙච්ච difficulties වගේම ඒක නැති කරන්න මම කරපු දේවල් වගේම ප්‍රශ්නවල papers වල අහලා තියෙනවනේ එක එක methods ඒ වගේනුත් මම ওই points add කරලා තියෙනවා මේ note එකට. හරිද? ඔයාට ඕනනම් hand out එක අරන් බලන්න පුළුවන් practical hand out එක. ඒ කියන්නේ ඔයාලගේ government එකකින් print කරලා දීලා තින්නේ. ඒකට අමතරව දේවල් මම කියලා තියෙනවා සමහරක් practicals වල. හරි. ඒ නිසා ඒ ටිකත් හොඳට බලා ගන්න. විශේෂයෙන්ම key points එක නම් වැදගත්. practicals අනිවාර්යෙන් 4ක් එනවා මේ කියරපු ටිකෙන්. ඒ නිසා හරියට හොඳට බලාගෙන පාඩම් කරගන්න. right? එහෙනම් ආයේ videos නැහැ practicals. ජය වේවා.